ඈත ආකාහේ රාස්සිගේ අවුව වැටිලා දඹරන් පාටයි. විටින් විට හමන මද සුළඟ කොහේදෝ උස ගහක පිපිච්ච මල් වලින් වැටුණු පෙති පහළට අරගෙන එනවා. නිල් පාට කඳු යායෙන් වටවිච්ච කුරුළු ගීත වලින් අඩුවක් නැති මනරම් වූ වනාන්තරයේ කෙළවර පිහිටා තිබෙන වරිච්චි බිත්ති වලින් වටවෙච්ච පියස්සට පොල්ලතු සෙවිලි කළ මේ පුංචි ඒ වුණාට හිත් ඇද ගන්නා ලෙස නිර්මාණය කරලා තිබුණු කුඩා නිවහන මලීගෙයි එයාගේ අම්මගේ තාත්තගේ රජමැතුර. නිතරම ගේ දොරකඩ පිල් කණ්ඩිය උඩට වෙලා ඉමක් කොනක් නොපෙනෙන වනාන්තරේ දිහා බලාගෙන ඉන්න මලී හරිම ආස කළා. වෙලාව හවස 3ට විතර ඇති. එකපාරම මලීගේ හිතට අදහසක් ආවා. ගම් දෑලේ තැන් තැන්වල සරුවට මුකුණු වන්න වැවිලා තියෙනවා. මේ වෙලාවේ ඒ තරම් අවුව සැරකුත් නැති නිසා ගියානම් රෑ බතට මැල්ලුමකට මුකුණු එන ටිකක් කඩා ගන්නට පුළුවන් කියලා මලීට හිතුණා. එයා පිල් කඩ උඩින් නැගිට්ටා. අම්මේ ගඟ දිහාට ගිහින් එන්නා. එහෙම කියලා මිදුලට බැස්සා. එක යායට කන්ද මුදුනේ ඉඳලා පල්ලෙහාට වැවුණු ලඳු කැලෑව මැදින් වැටී තිබුණු ගුරු පාර දිගේ අවට සිරි නරඹමින් ගමන් කළත් ගඟ ළඟට යන්න සෑහෙන දුරක් තිබුණා. එක තැනක බාලොලිය මල්, එක තැනක ගඩා ගෙඩිවලට පොරකන මලිත්තු පිරිලා. මලීගේ හිතට දැනෙන සුවය නිමක් නෑ. සමනල කඳු පන්තියට අයත් මොනර කන්ද කියන මේ ගම්මානය සොබා සිරියෙන් අනූන වෙච්ච ලස්සන ගම්මානයක්. කල්පනාවෙම ආපු මලීගේ දැහැන බිඳුනේ එක පාරම ඇයට වඩා මීටර් කීපයක් ඉදිරියෙන් ගමන් කරන තරමක වියපත් කාන්තාවක් නිසා. ඇය කොයි පැත්තේ ඉඳලා ආවද කියලා මලීට නිශ්චයක් නෑ. තනි සුදු පාට කොණ්ඩේ ගෙඩියක් බැඳලා බෝරිච්චි අද්දාපු ලේස් හැට්ටයක් ඇඳලා සුදු මල් වැටිච්ච චීත්තයක් ඇඳලා පබළු පොටක් ගෙලේ බැඳලා හිටියා. එක පාරම කුඩා අඩිපාරකට හැරුණු ඒ කාන්තාව ඉක්මන් ගමනින් යන්නට ගියා. ඒත් මලීගේ හිත කලඹපු දේ උනේ ඒ කාන්තාවගේ අතේ තිබුණු එවෙලේ නෙලා ගත්තා කියලා කියන්න පුළුවන් නෙළුම් පොහොට්ටු මිටිය දැකලා. හා වැවක් අහල පහලවර නැති මේ හරිය නෙළුම්? චි කතා කරලා අහන්න තිබ්බේ මට. කොහෙද ඉතින්? මට සිහියක් නෑ නෙව. ඒත් කොහේ අහන්නද? ඉක්මනටම ගියානේ යා. කමක් නෑ. බලමුකෝ තවත් දවසක හම්බ වෙයිනේ. එහෙම හිතුව මලී තමන් ආව වැඩේට පය ඉක්මන් කළා. සාරෙට වැවිලා තිබිච්ච මුකුණු වෙන්න මිටියක් කඩාගත්ත මලී රෑ වෙන්න ඉස්සෙල්ලා ගෙදරට එනකොට අර සිද්ධ වෙච්ච දේ එහෙම්මම අමතක වෙලා ගියා. හනිකට අම්මත් එක්ක එකතු වෙලා රෑ බත පිහලා බුදුන් වැඳලා දෙමාපියොත් එක්කම කෑම කාලා නිදා ගන්න ගියා. මලී කියන්නේ එයාගේ අම්මටයි තාත්තටයි හිටපු එකම දරුවා. ගමේ ඉස්කෝලෙට ඉගෙන ගන්න ගිය ඇය සාමාන්‍ය පෙළ විභාගයේ අසමත් වෙලා ගෙදරට වෙලා අම්මට උදව් කරගෙන හිටියා. මලීගේ තාත්තටත් සහෝදර සහෝදරිය හිටියේ නැති නිසා එයාලට තිබුණු කුඹුරු වතු පිටවල ආදායම මේගොල්ලන්ට ජීවත් වෙන්න ප්‍රමාණවත් වුණා. මේ විදිහට තවත් දවසක් ගත වෙලා යද්දී පහුවෙන්ද හවස ඉර බැහැගෙන යන්න කිට්ටු වෙන වෙලාවේ හදිසියෙම
මලීට අර නෙළුම් මල් අරන් ගිය ආච්චි අම්මව මතක් වුණා. අදත් එයිද දන්නේ අර ආච්චි අම්මා. යන්න ඕනි බලන්න කෝකටත්. අද නම් කොහොම හරි කතා කරනවා යත් එක්ක. එහෙම හිතපු මලී අම්මේ මම වත්තපල්ලෙහාට යනෝ. එහෙම කියාගෙන මිදුලට බැස්සා. ටික දුරක් පාර දිගේ යනකොට කන්ද උඩහා ඉඳන් කොළ පෑගින සද්දයක් ආවා. මලීගේ ඇස් ඒ දිහාට යොමු වුණේ ඉබේටම. මං හිතුවා හරි. ඔය එන්නේ අදත්. අද නම් චීත්තෙත් තෙමිලා. බලමුකෝ කතා කරලා. මලී එහෙම හිතුවා. ඒත් එක්කම ඇඟ කිලි පොලාගෙන යන තරම් සීතල හුලඟක් හමාගෙන ආවා. ඒ වගේම කැලේ ඇතුලෙන් මැරිච්ච සතෙක්ගේ කුණු ගඳක් ඒ හුලඟට මුසු වෙලා තිබුණා. ඒ ගැන ඒ තරම් ගානකට ගත්තේ නැති මලී අර වියපත් කාන්තාවට කතා කරා. මේ ආච්චි අම්මේ. ආච්චි අම්මා. ඔය මේ පළාතේ කෙනෙක් නෙමෙයිද? එතකොට අර ආච්චි අම්මා ටිකක් නතර වෙලා මලී දිහා බැලුවා. ඇයි දරුවෝ එහෙම අහන්නේ? නැහැ. මීට කලින් මං ආච්චි අම්මව මේ ගමේදී දැකලා නැහෙනි. මෙහෙම කතා කර කර දෙන්නත් එක්ක අර ආච්චි අම්මා එදා හැරිලා ගියපු අඩිපාර ළඟටම ආවා. ඒකද මේ. ආච්චි අම්මා හරිම සුහදශීලී විදියට ඇහුවම මලීට එයාගෙන පුදුම පැහැදීමක් ඇති වුණා. අනේ දරුවෝ අපේ ගෙවල් වලට යන්නේ මේ පාරෙන්. මේ පාර දිගේම ගිහින් අර මහ සියඹලා ගහට එහා පැත්තේ තියෙන්නේ අපේ ගෙවල්. අනේ එහෙමද? මාත් කාලෙකින් ওই පැත්තට ගියේ නෑනේ. එතකොට කාගේ ගෙදරද ආච්චි අම්මා ඉන්නේ? මම ඉන්නේ දරුවෝ අර සිරිපාලලා ගෙදරන්නේ. ඔය දරුවා දන්නවත් ඇති. සිරිපාල කියන්නේ මගේ පුතා. ආච්චි අම්මා එහෙම කිව්වේ සුන්දර සිනහවක් මුව රඳවාගෙන. සිරිපාල මාමා නම් දන්නවා. ඒත් මේ ඒ ගෙදර මං දවසක් ගියා. එතකොට නම් ආච්චි අම්මා හිටියේ නෑ. මලීට දවසක් බේත් දෙඬරු කොළ ටිකක් ගේන්න ගිය ගමන මතකයට ආවා. මට කියන්න අමතක වුණා. මම ඉන්නේ අපේ අනුරාධපුරේ ලොකු දූලයි ගෙදර තමා වැඩිපුර. පොයට සිල් ගන්ටාට මස්ථානෙට යන්නත් පුළුවන් හන්දා. මං එහෙ තමා හිටියේ. ඉතින් ටික දවසක් ගමේ ඉඳලා යන්ට කියලා ගිය සුමානේ තමා සිරිපාල කොළුවයි ගෙදරට ආවේ. ආච්චි අම්මා එහෙම කිව්වේ අමතක වෙච්ච දෙයක් සිහිපත් වුණා වගේ. ඒක තමයි. එහෙනම් මට ආච්චි අම්මව හම්බුනේ නැත්තේ. හරි. ඉතින් සතුටුයි අඳුරගත්තට. මලී කිව්වේ ගොඩාක් සතුටින්. ඒක නෙමෙයි ආච්චි අම්මේ. මම මේ අහන්නමයි හිටියේ. මං දැක්කා එදත් ආච්චි අම්මා අලුත් නෙළුම් පොහට්ටු අරන් යනවා. අදත් මේ දැන් කඩාගත්ත ගමන් නෙළුම් පොහට්ටු මිටියක්. මේ කන්ද උඩහා ඉඳලානේ ඔයා ආවේ. කොහෙන්ද කඩාගත්තේ මෙව්වා? මලී එහෙම ඇහුවේ තමන්ගේ හිතට වද දීපු ප්‍රශ්නය ගැන. අනේ දරුවෝ මෙව්වා මේ වලගම්බා රජුතුමන්ගේ පොකුණෙන් කඩාගත්තේ. ආච්චි අම්මා නිවුණු හඬකින් පිළිතුරු දුන්නා. මොකක්? වලගම්බා රජුගේ පොකුණෙන්? එහෙම එකක් කොහෙද තියෙන්නේ? අපි නම් අහලවත් නෑනේ එහෙම පොකුණක් ගැන. මලී පුදුම වුණා. දැන් ඉන්න අය දන්නේ නෑ ඔය පැරණි දේවල් ගැන. මටත් මේක කියුවේ මගේ කිරි අත්තා.
මේ කඳ උඩහ තියෙනවා ගල් ගුහාවක්. ආන්ගේ හරිය තමයි ඔය පොකුණ තියෙන්නේ. ඉස්සර වලගම්බා රජු සතුරන්ට බයේ හැංගිලා හිටපු තැනක් කියලානේ කියන්නේ උතන. ආච්චි අම්මා පැහැදිලි කරා. අනේ මටත් ආසයි ඒ පොකුණ බලන්න. මං ගොඩාක් මාස ආච්චි අම්මේ මේ නෙළුම් පොහට්ටු වලට. මලීට ඉබේටම කියවුණා. ඕක මොකද දුවේ? මං එක්කන් යන්නම්කෝ. හැබැයි අද නෙමෙයි. හෙට හැන්දෑවෙන්ට කලින් මෙතෙන්ටම එන්න. ඒ දුවේ මේ ගැන කාටවත්ම කියන්න එපා. මොකද මෙව්වායේ තැන් පරිස්සම් වෙලා තියෙන්නේ. කවුරුවත් මෙව්වා ගැන දැන නොගන්න තරමට තමා. එහෙමනම් මං ගෙහුම් එන්නම්. හොඳයි ආච්චි අම්මේ. ගෙහුම් එන්න. අපි හෙට ආයේ හම්බ වෙනවනේ. ඔන්න ඔය විදිහට ඒ දෙන්න සමුගත්තා. මලී ගෙදර ගියාට මේ වෙච්ච සිද්ධිය ගැන වචනයක්වත් තමන්ගේ අම්මටවත් කිව්වේ නෑ. ඉතින් පොරොන්දු වුණා වගේම පහුවදා කියපු වෙලාවට මලී ආච්චි අම්මව මුණ ගැහුණා. දෙන්නත් එක්ක අර කියපු ගල් තලාවේ තියෙන පොකුණ බලන්න යන්න පිටත් වුණා. කැලේ මැදින් කටු අකුල් අස්සෙන් රිංග සෑහෙන වෙලාවකට පස්සේ දෙන්නම ගල් තලාව උඩට ආවා. ඒත් එක පාරටම සිද්ධ වුණේ මලී හීනකින්වත් බලාපොරොත්තු වුණ දෙයක් නෙමෙයි. අනේ අතහැරපල්ලා. කවුද උඹලා? අනේ ආච්චි අම්මේ මේ මොකද මේ වෙන්නේ? අනේ මාව බේරගන්න. කෙල්ලේ කට වහපන්. මේ මහවනන්තරේ උඹව හොයාගෙන බේරගන්න දෙන්න එකෙක් නෑ බොල. කට වහපන්. දඟලන්න තුමිටපන්. එක පාරටම කොහෙදෝ ඉඳන් මැද්දට පැනපු මිනිස්සු දෙන්නෙක් මලිව අල්ලගෙන අත් දෙකයි කකුල් දෙකයි ගැට ගහලා ගල් තලාව උඩ පෙරලලා දැම්මා. ඒත් අර ආච්චි අම්මා මේ කිසිම දෙයක් නෑසුණු ගානට ටිකක් ඉස්සරහට ගිහින් එතන හිටපු ටිකක් තලත් ඈනි මිනිහෙක් එක්ක කතා කළා. ඕගුරුනාසේ මය වැඩේ මං කෝලා. දැන් මට වෙච්චි පොරොන්දුව ඉෂ්ට කරනවා හොඳා. මහලු කාන්තාව හඬ නගා ඒ විදිහට කියමින් ගුරුන්නාන්සේ කියලා සුදු සරමකට උඩින් රතු රෙදිපටියක් බැඳගෙන හිටපු මිනිහට තර්ජනය කරන වැහුණා. එහෙම කොහොමද? මං තෝව බැඳගත්තේ මයේ වැඩ කරගන්න තමා. මං තෝව නිදහස් කරන්නේ නැහැ. කට පියාන හිටු. නැත්නම් මං තෝව බෝතලයකට දාලා හිර කරනවා. දැනගනි. ගුරුන්නාන්සෙත් මැහැල්ලට දෙවෙනි නෑ. නෑ එහෙම බෑ. පොරොන්දුවක් වුණා නම් ඒක ඉෂ්ට කරන්න ඕන. උඹ මට කීවේ තුන්කුණුදු කෙල්ලෙක් ගෙනත් දුන්නහම මේ බන්ධනේ කපාලා මාව නිදහස් කරනවා කියලා. ඒකයි මම බොහොම අමාරුවෙන් මේ කිව හොයාන ආවේ. දැන් මාව නිදහස් කරපන්. මහලු කාන්තාව ගුරුන්නාන්සෙට නොකඩවා බැනවදිනවා. ඒවා කොහෙද? මේ යස්සනියේ මේක හුන්තට අහගනින්. මට වද නොදී උඹේ පාඩුවේ ඉඳපන්. මයි වැඩවලට උදව් කරාපන්. හැබැයි මං තෝව නිදහස් කරන්නේ නෑ. නෑ කිව්වොත් නෑම තමා. ගුරුන්නාන්සේ තර්ජනාත්මක ස්වරයෙන් කිව්වා. ඒ මොහොතේ අර මහලු කාන්තාවගේ ඇස් ගිනි අඟුරු දෙකක් වගේ දිලිසෙන්ට ගත්තා. මූණේ හැඩේ එක පාරම වෙනස් වුණා. කට දෙපැත්තෙන් උල් දත් දෙකක් එළියට ආවා. ඇඟ පුරාම රෝම ආවා. දැන් ඇය තමන්ගේ නියම යක්ෂ ස්වරූපයට පැමිණ තිබෙනවා. මලීට තමන්ගේ ඇස් අදහා ගන්න බැරුව බලාගෙන ඉද්දී දෑත් දෙපා සට ගාල වෙවුලන්ටත් දෑසින් කඳුළු වැగిරෙන්නටත් පටන් ගත්තා.
සමන් දෙවියනේ මාව බේරගන්න. මේ නම් මගේ අවසානේ තමා. මලී ගල් තලාවේ බිම වැටිලා බයෙන් වැළපෙන්න වුණා. කුරුණාසේ තෝමාව නිදහස් නොකළොත් මන් තොපි සේරම මරනවා. ඔය නිදානෙ ගන්න මං ඉඩ තියන්නේ. හිටපන් ඕම. මං එනවා තොපි සේරම මරනවා. යක්ෂණී මහ හඬින් ගුගුරනවා. එතකොටම ගුරුනාන්සේ තමන්ගේ අතේ තිබෙන බෝතලයක මූඩිය ඇරලා මහ හඬින් මොනවදෝ මන්තර වගයක් එක දිගට මතුරන්ට පටන් ගත්තා. මේ විදිහට ටික වෙලාවක් මතුරගෙන යනකොට අර නපුරු යක්ෂණී මීදුමක් වගේ වෙලා බෝතලේ තුලට ඇදිලා යන හැටි මලී බලාගෙන හිටියේ ඇස් සදහා ගන්න බැරුව. ඒකි හිතුවේ මාත් එක්ක සෙල්ලම් කරන්ට. එව්ව කොහෙද බොල මේ බරන් කට්ටඩිය එක්ක? මේ කළුවෝ මේ බෝතලේ ඔය පරිස්සම් ඇති තැනක තියාපිය. පස්සේ මූදට දාන්න ඕන. එහෙම කියලා මූඩිය තදින් වහලා කළුවා කියන සේවකයෙකුට ඒක අතට දුන්නා. කළුවා ඒක අරගෙන ගිහින් ගල් පර්වතයේ තිබුණු කුඩා සිදුරක ඒ කුඩා බෝතලේ පරිස්සමට තියන ආකාරය මලී දැක්කා. හොඳා. දැන් අපි අපේ වැඩේ පටන් ගමු බොලව්. ආන් අර කෙල්ල මෙතනට ගෙනහල්ලා කහ වතුරෙන් නාවලා මේ මල් මාලේ දාලා ලෑස්ති කරපියව්. පූජාවට මං ඉතිරි වැඩ ටික කරනකල්. කෝ අර දුම්මල කට්ටකු මංජල් ටික මෙහාට ගෙනින්. මම මන්තර ටික මතුරලා ඉවර වෙනකොට ඔක්කොම ලෑස්ති කරපල්ලා උඹලා. කොයි අර කඩුව? ඒකත් මෙතනට ගෙනින්. ගුරුනාන්සේ කෑ ගැහුවා. මොවුන් කරන්නට යන දේ ගැන මලීට ඉව වැටුණා. තමන්ව බිලි දීලා නිදානයක් ගන්න සැරසෙන බව ඇසුණු විට මලීගේ දෙපා පණ නැති වෙලා යන බවක් ඇයට දැනුණා. දෑසින් කඳුළු වැగిරුණේ අසරණකම නිසාමයි. අම්මා තාත්තා සිහිපත් වුණත් මේ මොහොතේ තමන්ව බේරගන්න කවුරුවත් නැහැ. දෙවියනේ අසරණ අය මොනව කරන්නද? මේ හැඩි දැඩි පිරිමින්ගෙන් බේරී යන්නට තියා හිතන්නටවත් බෑ. බයෙන් ගැහි ගැහි වටපිට බලනකොට ඇගේ නෙත ගැටුනේ ගල් ගුහාවේ කුඩා සිදුර මත තියලා තියෙන යක්ෂණිය සිර කරපු බෝතලයයි. හරි. ඒක අරන් බින්දලා දානවා. එතකොට ඒ යක්ෂණිය එළියට ඇවිත් මුන් ටික මරලා දායි. මාවත් මරයි. ඒත් කමක් නැහැ. මේ වෙලාවේ වෙන කරන්න දෙයක් නැහැ. හරි ගියත් වැරදුනත් මේ වගේ තිරිසන්නු මරාගෙන මැරෙන එකත් සැපතක්. ආපහු යක්ෂණීව හිර කරන්න වෙන බෝතලයක් මෙතන නැහනේ. යක්ෂණිය අනිවාර්යෙන් මුන් ටික මරලා දායි. ඔව් ඒක තමයි කරන්න ඕන. හිටපන්. එහෙම හිටපු මලී අර මිනිස්සුන්ට පේන්නේ නැතිවින්න හිමීට බඩගාගෙන බෝතලේ ළඟට කිට්ටු වුණා. හරි, තව ටිකයි. ගත්ත ගමන් බින්දලම දානවා. මේ තියෙන බෝතලේ. එකපාරම මලීගේ පය වැදිලා එතන තිබුණු බෙලෙක් වාජනයක් බිමට වැටුණා. එතකොටම අර මිනිස්සු කලබල වුණා. "ඒ යාන් අරකි අර බෝතලේ ගන්න හදනවා. හිටපියතට." එහෙම කියපු කළුවා එකපාරම පැනලා මලීගේ කොණ්ඩෙන් අල්ලගෙන බිමට තල්ලු කරලා ඒ බෝතලේ අරන් තමන් ඇඳගෙන හිටපු කබා සාක්කුවේ දාගත්තා. "ඒ ගුනේ මෙන්න මේකිව බිල්ලට ලෑස්ති කරපන්. වැරදිලා හරි මේක බිඳුණා නම් අපි සේරම ඉවරයි." කළුවා එතන හිටපු අනිත් මිනිහට එහෙම කිව්වා. ගුණය ඇවිත් මලීව ඇදගෙන මල් පැලක් ළඟට ගිහිල්ලා කහ වතුරෙන් නාවලා දෙහි කෑල්ලක් ඔළුවේ ගාලා ගෙලට මල් මාලයක් දාලා ආපහු ගල් පොත්ත උඩට තල්ලු කරා. "මට යන්න දීපියව්. තොපි මිනිස්සුયો නෙමෙයිද? තොපි මොනවද මේ කරන්න හදන්නේ?
තිරිසන්නු මට යන්න දීපියෝ මට යන්න දීපියෝ අනේ කවුරුත් නැද්ද මාව බේරගන්නකෝ අනේ දෙවියනේ මාව බේරගන්න මලී විලාපතියන්ට උනා ඒ ගුණයක් ඕකිගේ කටට පාන් කඩයක් ඔබපන් නැත්තම් මේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ අද ඉක්මන් කරපන් කළුව ආයෙමත් කෑ ගැහුවා ඒත් එක්කම ගුණ ඇවිල්ලා පරණ රෙදි කඩක් මලීගේ කටට එබ්බුවා. දැන් නම් Tamanට ගැලවීමක් නැති බව මලීට හොඳටම විශ්වාසයි. අනේ පව් මගේ අම්මා තාත්තා මාව හොයන වෙති. දෙවියනේ කාටවත් කරදරයක් නොකරපු මාව සමන් දෙවියවත් බේරගත්තේ නෑ. මම මොන පාපයක් කළාටද මට මෙහෙම වුනේ? මලීට දැනෙන දුක සහ බිය කඳුළු බවට පෙරලිලා ඔහේ ගලාගෙන ගියා. එකපාරම මැතිරිල්ල ඉවර කරපු ඒ බරංගුරා මල් පැල ළඟට ඇවිල්ලා කට්ට කුමංජල් අල්ලලා කළුවා දැන් සේරෝම හරි. ගණින් අර කඩුව අතට මේ කෙල්ල මේ පහම් පැල ඉදිරියෙන් තියාලා අත් දෙක විතරක් ලෙහලා මේ පූජා වට්ටිය අතට දීපන්. කකුල් දෙක ලෙහන්න එපා. උඹ කඩුව අරන් මේකිගේ දකුණු අත පැත්තෙන් හිටපන්. මං හරි කියනකොටම එක පාරින්ම මේකිගේ බෙල්ල කැපෙන්න කඩු පාර දීපන්. ඉතිරි හරිය මං බලා ගන්නම්. ලෑස්ති වෙල්ලා. එතකොටම ගුණයා මලීව අරගෙන ඇවිත් පහන් පැල ළඟ දන ගස්සවලා අත් දෙක විතරක් ලිහලා පූජා වට්ටියක් අතට දුන්නා. කළුව කඩුව අරගෙන මලීගේ දකුණු පැත්තේ හිටගත්තා. ඒ බරංගුරා ඇස් දෙක පියාගෙන මොනවදෝ මතුරනවා. මලී තමන්ගේ ජීවිතයේ අවසානයේ බව සිහි කරමින් බුදුන් දෙවියන් සිහි කර වැළපෙන අතරේ අහම්බෙන් යම් කිසි දෙයක් ඇහැ ගැටුණා. කළුවා කබා සාක්කුවේ දාගත්ත යක්ෂණී හිර කරපු බෝතලේ දැන් තමන්ගේ දකුණු අත ළඟයි. හරි ඒක තමයි කරන්න ඕන. කොහොමත් මැරෙන එකනේ මේ අන්තිම අවස්ථාව. මුන් ටික මරලා දාන්න හිටපන්. එහෙම හිතපු මලී අසුරු සැනින් පහළ වුණු සිතුවිල්ල නිසා එකපාරම කළුවගේ සාක්කුවේ තිබුණු බෝතලේ අරගෙන හයියෙන් ගල් තලාවේ පොළේ ගැහුවා. ඒ මොකද? අපි ඉවරයි. මේකේ මගේ සාක්කුවේ තිබ්බ බෝතලේ නේද ඒ බින්දේ? අපි ඉවරයි ගුරුනාන්සේ. දුවමු ගුරුනාන්සේ. ආන් යක්ෂණී. මගේ වාරේ ආවා. මරනවා තොපි ඔක්කොම මරනවා. බිඳුණු බෝතලෙන් එළියට ආපු යක්ෂණී ඊයක වේගෙන් කළුවගේ බෙල්ල එක අතකිනුත් ගුරාගේ බෙල්ල අනෙක් අතිනුත් අල්ලලා දෙන්නම එකපාර ඉහළට ඉස්සුවා. කළුව අතින් ගිලිහුණු කඩුව අතට ගත්ත මලී දෙපා බැඳලා තිබුණු ලණුව කපාගෙන නැගිටලා පොකුණ දිහාට දිව්වේ ගල්දොර හොයා ගන්නටයි. උමග දිගේ දුවගෙන ගිහින් ගල් දොරෙන් එළියට පැනගත්ත ඇය සමන් දෙවියනේ මාව බේර ගන්න කියලා හිත හැකි වෙර යොදා කන්ද පල්ලෙහාට දිව්වා. සෑහෙන දුරක් එක හුස්මට පල්ලෙහාට දූපු මලීට Tamanට හුරු පුරුදු ගල් කුල ඇහැ ගැටෙනවා විතරක් යාන්තමට මතකයි. බොඳ වෙච්ච ඡායාවල් ගොඩාක් තමන්ගේ වටේ ඉන්න බව දැකලා මලී ඇස් ඇරියා. තමන්ගේ ඇඳ ළඟම පුටුවක් තියාගෙන නූලක් මතුරමින් වෙදා අත හිටියා. දැන් මලී කෙලීට සනීපද? කෝයින්ටකෝ බලන්ට මේ නූල කරට දැම්මම සේරෝම හරි ඈ. කෝ නැගිටලා වාඩි වෙන්නකෝ බලන්ට. නින්දකින් ඇහැරුණා වගේ ඇඳේ ඉඳගත්ත මලීගේ ගෙලට මතුරපු නූල දාපු වෙදාතා. හරි.
දැන් කියමුකෝ බලන්ට මොකක්ද සිද්ධ වුණේ කියලා මේ දැරිවිට. වෙදාතා එහෙම කිව්වට පස්සේ සිද්ධ විච්ච හැමදේම අකුරක් නෑර මලී කියන්ට ගත්තා. හැමෝගෙම කටවල් ඇරිලා මූණු පුදුමෙන් පිරී ගිහිල්ලා. ආයි එහෙම මේ දැරිවිව තනි පංගල මේ කොහේවත් යවනවා නෙවෙයෝ. හොඳ වෙලාවට මේ දැරිවි සමන්දෙයි හාන්දුරුවන්ව සිහි කොලේ. ඒ උත්තමයා තමා මේ කිව ආරස්සා කොලේ. වෙදාතා බැරෑරුම් හඬකින් එසේ කීවා. මලී කියපු විස්තරවලට අනුව ගම්මු පොලිසියත් දැනුවත් කරලා ඔවුන් සමගම ගිහින් ඒ බරන් කට්ටඩියගේ සහ කළුවගේ සිරුරු සොයාගත්තා. ඒ මල සිරුරු බලන්න බැරි තරම් විකෘති වී තිබුණා. ගුණයට සිද්ධ වුණේ මොකද්ද කියලා කිසිම හෝඩුවාවක් කාටවත් දැනගන්න ලැබුණේ නෑ. ගමට කරදරයක් නොවුනත් යක්ෂණිය තවමත් නිදන් ගල පැත්තේ සැරිසරනව ඇති කියලා අදටත් ගම්මු විශ්වාස කරනවා. වෙද ආතා විතරක් ඉඳලා හිටලා ඒ පැත්තට බය නැතුව යන්නේ බෙහෙත් පැලෑටි ගැන වගේම යන්තර මන්තර ගැන හොඳ දැනුමක් ඔහුට තිබෙන නිසා බවයි ගම්මු කියන්නේ.